अभी अब विशेष मे रसम कशेष कारण ओगुलेंट धनुंडे विशेष सूदान अभी मे यमुने मेतन मैं कट हेतु उगल दखिंद ये सेनसुरात दावे अभी नोहित विधि हेट वाहन विशाल प्रमाण याड बलुत पेनमेती ये दवास निवाड तक वाहन तिबुन तिबुन अलविगे कीपे नमू अतिशयम ये विनको वाहन विशाल प्रमाण कुछ कारण ये वाहन वाले ऐत कारण ना बार दून एक तेरेना लंकावे मे महजनता विश्वास तव तव विशाल वशे अभी कैरे वैडियन एमना ये अति करना विश्वास निर्मला अभी हरियट महजनता दिंड हरि शक्ति मत क्यों मगद्रिय तीन कोवधान अपे पारिभोगिक कुंज कारण तीन पारिभोगिक मेके आरक्षा करें अभी तीरने दें मे रट अरन पटम विशाल शनक कुंज कारण एनवा දංගොබට වේනාති පුංචි කාර්යනිවසර අපම විශාල වාහන ප්‍රමාණයක් තියෙනවානේ කෙනෙකුට ඕනන විදිහට එක වර්ගයකින් මුදල් ගණනාවක් බලලා ගන්න පුළුවන් ලංකාවේ එකම තැනයි මෙතන ඒ නිසා අනිවාර්යෙන් ජනතාව මෙතෙන් දෙනවා දෙවෙනි කාරණේ වාහනයක් ගන්නකොට බොහොම අහිංසක මිනිස්සු ගන්නෙ වැඩිම ඉතින් ලොකු වියදමක් කරලා ඒගොල්ලෝ උප්පරිම සල්ලි ටික දාලා එතකොට ඒගොල්ලෝ මොනවා හරි වැරදි වාහනයකට අහු වුණොත් මේගොල්ලන්ට වෙන්නේ මොකද්ද මුළු ජීවිත කාලෙම හරදරවලට මූණ දෙන්න වෙනවා ඉතින් පුංචි කාර්යනිවසේ संपूर्ण वाहन परीक्षा वक्र दीन एक ऑटोमिराज समागम अभी परीक्ष ने एकटोलावत ऑटोमिराज समागम वरदी वाहन दिन्न मुखद ये परीक्षा वक हरी वेदग अनी तक अभी दीला दीन तक तुंगिनी पार्स अभी चक्कर अभी मुहदाइना पिंसा अन्न की मुद्द वाहन बैन तो गंडकूल खिंद जनता वाणी वारी विशाल मिथिन अभी कथाक मुना प्रश्न तीन वीडियो एक अंदा आला थी बुना पुंछी कार निवसे वाहन लक्ष्य हत्या है वगड़ दिया नॉल की अलग अगर ना रहेगा एक एक ना एफपी वाले एक एक पदनमक नेति देवाल दानो एक ना अभी वैडी हितान ढोने मुकद महाजनता दानो मेतन दामो मैं तेरे हम वैगनारे का कपिला के अतित में नेति देवाल के ना मेरे को होता मत यार एक यानी कि नुकटे ये बोरु वट ये मत दम मट है मेतन दाबो हम महाजनता वाले रूम करना ये वा पदनाम भी रही था इगला किसी में वैगनारे का लक्ष्य है पैउट एक ना उनको मेह दालने इनो को टापी मिला पालने करना ये पालने टे याटा तमाई दंग आदत वैगनार रहा अपी गोड़ा के प्रतीक्षा पकड़ानी नहीं ये मिला वैडी ना अभी दांड दिन है भाई वेल दबल है ना सामान्य मिला प्रदर्शन कर रहा वेना विशेष दालाटी मिलवे शक्ति मुखद अभी पारिभोगिक मिथिन अवस्था खिलीम ए वाहन अतिकार कथाकर कथाकर अवस्था मंगता वाहन या ओन विलाक දෙන්නා කතා කරගෙන යම් මිලකට එන්න පුළුවන්. ඉතින් පොඩි වෙනසක් තිබුණත් අපි මෙහි මිල ප්‍රදර්ශනය කරනවා. හැබැයි අපේ අරගලයේ තියෙන්නේ මාපියා මිල. අපි වැගනාර එකක් ගත්ත කියමුකෝ. මේවා දැන් ලක්ෂ 70ට 80ට 90ට මිනිස්සු මිල දාගෙන ආවා. අන්න ඒක ඇත්තම පාලනය කළේ පුංචි කාරණියෝස. අදත් ඒ පාලනේ අපි ඉන්නවා. සර මේ ඇක්සිඩන්ට් වුණ වාහන අපි ළඟ තියෙනවා කියලා වීඩියෝ එකක් දාලා තිබ්බා. අපි දැන් අපි ළඟ සාමාන්‍යයෙන් එහෙම වාහන නැහැ. මොකද? අපිත් අහන්නේ ඇයි මේ වාහනේ ගන්න හේතුනේ මොකද්ද? पुंच कारणीवस मेच्चर पहासुगम तलसला मेन ऑटोमिराज समागम लंकावे प्रकटम समागम अय्यपि गिनत्यागिन्ने पूर्ण तत्व परीक्षा वक्र गंड अपि अनंत बलकरण हेम के कुटुंब ये परीक्षा समर्थन विसरे अपि अड्वांस खरीगान्ने हिंदा पुंच कारणीवस एवनी वाहन यानी मुकद ऑटोमिराज समागम वगकी मतला दी पारिभोगिक डायलॉग इवट निकम दिनवाने मे मुकद ये वगकी मेकोलांगे तीन एक्सीडेंट नहेकिल दुनना मे लंका प्रधान पेले समागम ऑटोमिराज समागम एंदा किसी देकर बाइंड पा किसी ऑटोमिराज समागम एवं नक विधिहक ने मेदा आप कथा करना माफिया मिलट ए रही वे हिंदा एन बुरु पोस्ट बुरु वीडियो समय सर तव एक सर मेके वीडियो दालती है मे पुंच कार नहीं सर कॉल कर ला एक वीडियो कर ला दालती है एक हिता होता है अत्र एक अतम त्वासीदायक मुकद अभी हंगण दें कुछ कारण संपूर्ण विवृत सेवा वक्रा ये वीडियो बला ये वैखे ने कुटे किसी मुदान इपू दम्मट एक आगे हिटबू के थी हाई ने कहीं हंगे मत एन इंदाइन हाई सर एफ पी के दान कर अनुकंपा कर लोके मिनस वर्ग दिखा अभी बला दें बासुन है वेड दंड बासुन है ये अलग अभी गीप हम या हरी लस ये वैडिये कर लो इतना सहन सेन का कि या विवेचने काले नास्ती करना या ऐ या शिल्पे दंडो या वेड करना नव अभी तो वेड दंड बासुन है क्या रखी ना या मुकद करानी या थिंक रटे दीन देवाल अरे विवेचने कर मैं विवेचने कर ऐ
එයාට වැඩ නැහැ. දැන් අපි මේ මොකද කරන්නේ? අපි ලෑස්ති වෙනවා අපේ පරිභෝගිකයා විශාල පිරිසක් දැන් ඊළඟට එනකොට. ඒගොල්ලෝ පිළිගන්න. ඒගොල්ලන්ට හොඳ වාහන කලෙක්ෂන් එකක් දෙන්න, හොඳ වාහන ලබා දෙන්න ඔටෝමිරාජින් මේ හැම දෙයක්ම අපි ලෑස්ති කරන්න. මොකද මේ කරන්නේ? අපි යම් ශිල්පයක් දන්නවා. ඒ නිසා අපි ඒව කරන අපි විවේචනය කර කර ඉන්නවා. නමුත් මේවා බැරි කට්ටිය. ඇත්තරම මේක ඉතින් ඒ බැරි නම් ඒගොල්ලෝ මොනව කරන්නද? වැඩ කරන මනුස්සයා විවේචනය කර කර ඉන්නේ නේ. විවේචනය කරන මනුස්සයා වැඩ කරන්නේත් නැහැ. නමුත් අපි ඒගොල්ලෝ විවේචනය කර ඔහේ කාලේ නාස්ති කරලා ඉන්න අතරතුර අපි මොකද කරන්නේ? අපි මහජනතාවනේ අපේ සේවය උත්පරිමයෙන් දෙන්න සූදානම් වෙනවා. ඉතින් ඒ දේ තමයි මහජනතාව පිළිගන්නේ. විවේචකයෝ විවේචනය කර කර හිටපු දේ අපේ ගමන අපි යන්න ඕන. සයිදර තව දෙයක් තියෙනවා. අද අපිට ආපු වාහන මම දැක්කා වාහන 6ක් අපි රිජෙක්ට් කරලා යවලා තියෙනවා. ඉතින් ඒක අපිට ලොකු අලාභයක් නේ. සතන් ලොකු අලාභයක් තියෙනවානේ අපිට. ව්‍යාපාරිකයෙකුගේ ප්‍රධාන පරමාර්ථය ලාභයේ බවට පත් වුණොත් ඒ ව්‍යාපාරිකයා හරිම භයානක පුද්ගලයෙක් බවට පත් වෙනවා. උදාහරණයක් හැටියට ගන්න අපි හිතමු දැන් අපි මේ පරීක්ෂාවක් කරලා දෙනවා අනිවාර්යයෙන්. මොකද ඒ වගේ රිජෙක්ට් කරලා යවනවා. හරි? ඒ වගේ ගැටලුවක් තියෙනවා නම් අපි වාහනේ රිජෙක්ට් කරනවා. ඒ අපේ ප්‍රධාන අරමුණ ලාභය අංක 1 නොවන නිසා. නේ අපේ ලාභය ඒක නම් අපි ඒකට ඕන දෙයක් කරගන්න කියලා දීලා දානවා. ඈ ඒ නිසා අන්න අපි පාරිභෝගිකය ආරක්ෂා කරනවා. නමුත් ලාභය ව්‍යාපාරිකයාගේ ප්‍රධාන අරමුණයි කියන පුද්ගලයෙක් ඉන්නවනම් එයා මේ වාහනේ අනිවාර්යෙන් අරගෙන විකුණනවා. ඒ විතර නෙවෙයි. ලීයේ කිවිලි ප්‍රශ්න තියෙන වාහනයක් සම්පූර්ණයෙන් ඇක්සිඩන්ට් වෙච්ච වාහනයක් මහජනතාවට දෙන්න හොඳ නැති වාහනයක් අධික මිල සහිත වාහනයක් ඕන එකක් ඕන විදිහට විකුණා ගන්න ලාභය තමන්ගේ ප්‍රධාන අරමුණ කරගත්ත ව්‍යාපාරිකයා පෙළඹෙනවා. හොඳට බලන්න දැන් අපි ලීයේ කිවිලි චෙක් කරලා දෙනවා. ගනුදෙනුව කරන්න ඔක්කොම ලෑස්ති කරලා තමයි අපි වාහනේ අයිතිකාරයාට එන්න කියලා ගනුකාරයාත් එක්කලා ලීයේ කිවිලි ටික චෙක් කරන්නේ. ලීයේ කිවිලි ගැටලුවක් තිබුණත් අපි මොකද කරන්නේ? දෙන්නේ නැහැ වාහනේ. ඒ එතනම චෙක් කරලා අන්තිම මොහොත දක්වා ඒ ආරක්ෂාව පරිභෝගිකයාට දෙනවා. නමුත් ලාභයේ තමන්ගේ ප්‍රධාන පරමාර්ථය කරගත්ත ව්‍යාපාරිකයා මොකද කරන්නේ? ඔය මොකුත් බලන්නේ නැහැ. අරයට වාහනේ දෙනවා. පුංචි කාරණේ වශයෙන් හොඳම උදාහරණ වටේ දැන් අපි ඇයි අපි අර අතන අර බංකු දාලා තියෙන මහජනතාවට සල්ලි වියදම් කරලා. ලාභයම නෙවෙයිනේ. ඕක අපිට නොකලත් මිනිස්සු වෙන්නේ නැද්ද? ඇයි මේ ඔක්සිජන් පිරිසක් හදලා තියෙන්නේ? ලාභයම නෙවෙයිනේ. ඕක නොතිබුණා කියලා ජනතාව එන්නේ නැතුව ඉන්නේ නැහැනේ. ඇයි මේ ෂටල් සේවාව? ආ දැන් තා කස්ටමර්ස්ලා අරගෙන උඩට ගිහලා. ඒ ෂටල් සේවයට අයියෝ වියදම් කරන්නේ. එන එක නෝ කොහොම හරි යන්න නැතයි ට්‍රයිසෝ එකක්වත් දාගෙන නේද? මේ විශේෂ පහසුකම් ගොඩාක් සලසලා අපි මේවා කරන්නේ අපේ එකම පරමාර්ථය ලාභය කියන එක නෙමෙයි. ලාභය එකම පරමාර්ථය බවට පත් කරගත්තු ව්‍යාපාරිකයා හරිම භයානකයි. හරි. දැන් එහෙනම් අපි ළඟට එන පාරිභෝගිකයා වෙනුවෙන් අපි මොනවද අපි කරන්න ඕන? මේ වෙලාවේ අපිට තියෙන ප්‍රධානම ප්‍රශ්නේ තමයි පාරිභෝගිකයාට උපරිම සෞඛ්‍ය ආරක්ෂාව ලබා දෙන එක. ඒ හින්දා විශේෂ වැඩපිළිවෙලක් කුංචකාර නිවස තුළ අපි මේ මොහොතේ ඉඳන්ම ක්‍රියාත්මක කරන්න පටන් ගන්නවා. අපි ඇතුල් වීම සඳහා ලොබි එකෙන් අවස්ථාව දෙනවා. කාර්යාලය තුළ අපි දන්නවා වෙනදා 20 30 පාරිභෝගික රැස්පස්සේ අපි මේ ප්‍රමාණයට දෙනකොට සීමා කරමු. ඒ වගේම කාර්යාල දැන් අපි හිතමු ඉසුරු පුරපාරේ නැත්තම් පුංචිකාර හන්දියෙන් පුංචිකාර පාරට ඇවිල්ලා පුංචිකාර නිවසට එනවා. ඊට පස්සේ ඒගොල්ලන්ට ඇතුල් වෙන්න අපි එක ස්ථානයක් තමයි වෙන් කරලා තියෙන්නේ. හැමතැනින්ම ඇතුල් වෙන්න බෑ. මොකද අතෙන් එනකොට ඒගොල්ලන්ට සැනිටයිස් කරගන්න ඒවා, දෑත් පිරිසිදු කරගන්න ඒවා, මග ඇරෙන්නකෝ කරගන්න තැන ඉඩ තියෙන හින්දා. ඊට පස්සේ පාරිභෝගිකයෙක් මුලින්ම ඇවිල්ලා කරන දේ මොකද්ද දන්නවද? ඩෝ හැන්ඩල් එකට අත තියෙනවා. ඩ්‍රයිවිං සයිට් එක. වැඩිපුරම වෙන්නේ මේක. මේක හඳුනා ගන්න ඕනේ. ඒ හින්දා මේ අපේ පුංචිකාර නිවසේ පාරිභෝගිකයෙක් ඇවිල්ලා ඩෝ හැන්ඩල් එක අල්ලන්න කලින් එතන පිරිසිදු වෙලා තියෙන්න ඕනේ. ඒක කරන්නේ කොහොමද? හැම වෙලාවෙම නිරන්තරයෙන් මේ ඩ්‍රයිවිං සයිඩ් එකේ ඩෝ හැන්ඩල් එක පිරිසිදු කරන්ඩ මතක තියාගන්න. ඊට පස්සේ පුංචි කාර්යාලයේ පරිපූර්ණකයිලා ඩෝ හැන්ඩල් එක ඇල්ලුවා කියලා සැනිටයිසර් ටිකක් ඕනනම් අතේ ගෑවේ. ඒක කරන්න පුළුවන්. ඒ වගේම ඊළඟට පරිපූර්ණකයා කරන දේ තමයි ඩ්‍රයිවිං සීට් එකේ ගිහිලා වාඩි වෙන එක. ගිහිලා අල්ලන්නේ ස්ටීරින් වීල් එක. එයාට පෑගෙනවා කාපට්. ඒ වෙලාවටත් අපි මේ උපකරණ භාවිත කරලා හෝ නැත්නම් තම තමන් ළඟ දැන් සැනිටයිසර් තියාගෙන ඉන්නව නේද? කොහොම සෑම අපේ ආඩිකින සෑම කෙනෙක් ළඟම සැනිටයිසර් බෝතලයක් අනිවාර්යෙන් අතේ තියෙනවා. මේ වයින් මේ පිරිසිදු කිරීම අනිවාර්යෙන් කරන්න. පුංචි කාරණේ විතරද පාරිභෝගිකයෙක් එනකොට ආවට පස්සේ පිරිසිදු කරලා යාට දෙන්න ඉඩක් නැහැ. මොකද අපිට කීකියා නෙවෙයි එයා වාහනේට ඇතුල් වෙන්නේ. පුංචි කාරණේ වශයෙන් පාරිභෝගිකයා වාහනේ ඇතුළට ඇතුල් වෙන්න කලින් මේ සැනිටයිස් කිරීම කරලා තියෙනවා. ඒ විතරක් නෙවෙයි. අපේ පාරිභෝගිකයා අවසාන වශයෙන් මේ වාහනේ අතට ගන්න වෙලාවේ අපි මොකද කරන්නේ? අපි දන්නවා ඒ වාහනේ අතර ගන්න පුදුම සන්තෝෂකින්. ඒගොල්ලෝ මෙතෙන් දෙන්නේ තමන්ගේ පොඩි ළමයි, නෝනා මහත්තයා, තාත්තා, සීයා පවා තමන්ලාට එකතු කරන්න ඉන්න වෙලාවල් තියෙනවා. ඒ නිසා මේගොල්ලෝ ඇතුල් වෙන්න කලින් අපි මේ උපකරණ වලින් සම්පූර්ණයෙන් ඒගොල්ලන්ට වාහනේ බාර දෙන්න කලින් සැනිටයිස් කරලායි බාර දෙන්නේ. ඊට පස්සේ ඒගොල්ලන්ට බයක් නැතුව ගෙදර යන්න පුළුවන්. ගෙදර ගියාට පස්සේ මොකද වෙන්නේ?
දොර අරිනකන් ඉන්නේ ගෙදර ඉන්න අනිත් නෑදෑයෝ තමන්ගේ යාළුවෝ මේකට නැගලා බලන්න ඒ නගිනකොට මේ වාහනේ සම්පූර්ණ විස බීජ හරණය කරලා තියෙන්න ඕන ඒගොල්ලන්ගේ ආරක්ෂාවලින් මෙන්න මේ වැඩපිළිවෙලත් අපි අද ඉඳන් අනිවාර්යයෙන්ම ක්‍රියාත්මක කරන්න ඕන ඒ පුංචි කාර්යනිවසට එන පාරිභෝගිකයාට උපරිම සේවාව දෙන්න අපි එහෙමයි ලෑස්ති වෙන්නේ ඒ වගේම කාර්යාලයේ අපි දැන් අපි හිතමු ඉමේෂා මිස්ගේ මේසේ ළඟ කට්ටියක් වාඩි වෙලා ඉමේෂා මිස් කතා කළා නම් ඒගොල්ලෝ ඉවත් වුණු ගමන් ඊළඟ කට්ටිය වාඩි කරගන්න අපි ඒ ස්ථානය සම්පූර්ණයෙන් සැනිටයිස් කරනවා ඊට පස්සේ දෙවෙනි පාරිභෝගික කණ්ඩායම ඒ මේසේ ළඟින් වාඩි වෙන්නේ හැම අවස්ථාවෙම තවත් පාරිභෝගික කණ්ඩායමක් අපි ඇතුළට ගන්නේ තමන්ගේ ඒ කොටස සැනිටයිස් කළාට පස්සේ මේ වාගේ අපි හැම අතින්ම කුංචි කාර්යාලයේ සිටින පාරිභෝගිකයාට උපරිම පහසුකම් සලසලා දෙනවා හැබැයි ඒක චෝදනාවක් තිබුණා ඔය විවේචන අතර ඇත්තටම අපිට හොඳේවත් තියෙන අපි අදහන් ඕනේවත් කුංචි කාර්යාලයට ආවම ගණන් ගන්න නැහැ කියන කාරණය හැමදෙනාම මතක තියාගන්න වෙන තැන් වලට යනවා වගේ නෙමෙයි මිනිස්සු කුංචි කාර්යාලයට එන්නේ රටේ මහජනතාව කුංචි කාර්යාලයට එන්නේ ලොකු ආදරයකින් කැමැත්තකින් මේ ජනප්‍රියත්වයත් එක්ක ඒගොල්ලෝ හිතන්නේ තමන්ගේ නෑදෑ ගෙදරට යනවා වගේ කුංචි කාර්යාලයට එනවා කියලා එන්නේ යාළුවන්ට කියලා ගෙදරට කියලා අනිත් අයට කියලා එහෙයි ඒ හින්දා ඒ විශ්වාසය අපි හරියට රකින්න ඕනේ මෙතෙන්ට ආපුවාම ඒගොල්ලොන්ට හරියට අවශ්‍ය පිළිගැනීම දෙන්න ඕන අවශ්‍ය උදව් උපකාර කරන්න ඕන. ඒකට තමයි ඕගලන්ට මේ වෝකි ටෝකි පහසුකම්ද මේ හැම දෙයක්ම දීලා තියෙන්නේ. කට්ටිය මදි නම් ඉක්මනින් අපේ මේ කණ්ඩායම් මේ තැන් වලට යොමු කරමින් ඒගොල්ලන්ට අවශ්‍ය උපරිම සහයෝගය ලබා දෙන්න හැම දිනෙකම අප කැප වෙලා වැඩ කරන්න ඕන. නමුත් මේ වෙලාවේ කුංචි කාර්යනිවස ලොකු ලාභයක් බලාපොරොත්තු වෙනවා. ඒ වගේම පාරිභෝගිකයාටත් අපි ලොකු ලාභයක් දෙන්න බලාපොරොත්තු වෙනවා. කියන්න බලන්න මේ වෙලාවේ අපිට තියෙන ලොකුම ලාභය මොකද්ද කියලා? නිරෝගී ජීවිතය.